iTEC electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා. අපි අද ඉගෙන ගන්නේ washing machine වලට බහුල වෙන ප්‍රශ්නයක් තමයි මෙන්න මේ ප්‍රශ්නය කියන්නේ. මේ ප්‍රශ්නේ තියෙන්නේ LG වල විතරක් නෙවෙයි හැම ගොඩක් බ්‍රෑන්ඩ් වල මේ ප්‍රශ්නේ එනවා. ඒක නිසා ඔයාලා මේ ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. දැන් ඔයාලට පේනවා මේ high speed වලට තමයි ඒ කියන්නේ sprint mode එකට තමයි මම මේ select කරලා තියෙන්නේ. යට බකට් එක විතරයි. ඒ කියන්නේ යට pulsator එක විතරයි කැරකෙන්නේ. උඩ බකට් එක කැරකෙන්නේ නැහැ. එතකොට මේක සෙදි වේලෙන්නේ නැහැ. එක පැත්තකට හැඹරිලා තියෙනවා. දැන් මේකෙදි මට කියලා දෙන්න ඕන උනේ ක්ලච් නට් එක ගලවන්නේ කොහොමද කියන එක තමයි මගෙන් අහපු ප්‍රශ්නයකට දෙන පිළිතුරක් විදියට. ක්ලච් එකේ යට තියෙන ගාඩ් එකේ හිල් දෙකක් තියෙනවා. හිල් දෙකට ස්ක්‍රූ නියන් දෙකක් හරි එකක් හරි දාලා බ්‍රේක් කරගන්න ඕන පොලි එක. බ්‍රේක් කරගත්තට පස්සේ ඔයාලට ඒ අදාළ නට් එකට අදාළ ටූල් එක දාලා ඒ කියන්නේ දැන් මේක නම් 14 ටූල් එක එනවා 17 ටූල් එක එනවා 13 එනවා ඒ නම්බර් එක ටූල් එක දාලා ඔයාලට මේක බුරුල් කරගත්තට පස්සේ ඇනටික ගලවලා ක්ලච් ස්ප්‍රින් එක තමයි මේ ප්‍රශ්නේ එන්නේ. ගොඩක් වෙලාවට දැන් LG වල වගේ නම් ක්ලච් ස්ප්‍රින් ගන්න තියෙනවා. අනිත් බ්‍රෑන්ඩ් වල නම් ක්ලච් ස්ප්‍රින් ගොඩක් අඩුවෙන් තමයි ගන්න තියෙන්නේ. එහෙම වුණොත් ඔයාලට සිද්ධ වෙනවා සම්පූර්ණ ක්ලච් එක පිටින්ම මාරු කරලා අලුත් ක්ලච් එකක් සවි කරන්න. මොකද ස්ප්‍රින් එක විතරක් ලෙඩ වුණොත් මාරු කරන්න ස්පෙයා පාර්ට්ස් ගොඩක් බහුතරයක් මොඩල් වලට ගන්න නැති නිසා. දැන් මේකෙදි ඔයාලට තව ප්‍රශ්නයක් මතුවෙනවා. මේ ක්ලච් ස්ප්‍රින් එක යන්නේ බෙයාරින් වලට හරි ඔයිල් සීල් වලට හරි ඩැමේජ් එකක් වෙලා තිබුණොත් මේ ස්ප්‍රින් එක ඩැමේජ් වෙනවා. ඒ කියන්නේ ඔයාලා මැෂින් එකේ වෝටර් සීල් එක ඩැමේජ් එකක් තිබුණොත් ඒ කියන්නේ ක්ලච් එකේ වෝටර් සීල් වල ඩැමේජ් එකක් වුණත් වතුර ඇවිල්ලා පහළට ක්ලච් ස්ප්‍රින් එක දිරලා සවුත් විරා යනවා. ගොඩක් වෙලාවට වෙන්නේ වෝටර් සීල් ඩැමේජ් වෙලා වතුර පහළට ඇවිල්ලා ක්ලච් ස්ප්‍රින් එක ඩැමේජ් වෙන එක. එතකොට ස්ප්‍රින් එක විතරක් දාලා හරියන්නේ නැහැ. සම්පූර්ණ ක්ලච් එක පිටින්ම මාරු කරන්න වෙනවා. මොකද වෝටර් සීල් දාලා බෙයාරින් දාලා හදන්නේ නැහැ. සාමාන්‍යයෙන් ක්ලච් එකක් අලුතෙන්ම සම්පූර්ණ යුනිට් එකම මාරු කරනවා. අපි සාමාන්‍යයෙන් කරන දේ තමයි. මොකද හදලා දාන ඒවා වැඩි කාලයක් තියෙන්නේ නැහැ. මොකද හැදුවට පස්සේ හරිද කියලා බලන්න ක්‍රමයක් නැහැ. හරියට වැඩේ කරුණාද කියලා බලන්න ක්‍රමයක් නැහැ. ඒක නිසා තමයි අලුතෙන් සම්පූර්ණ සෙට් එකම මාරු කරලා අලුතෙන් යුනිට් එකක් දාන්නට පස්සේ අපිට විශ්වාසයි කාලයක් ආයේ වැඩ කරනවා කියලා. දැන් ඒකට හේතුව තමයි මේ පහළට වතුර බැස්සට පස්සේ කියන පරණ ක්ලච් එකෙන් පල්ලෙහාට වතුර බැස්සට පස්සේ නැවත කොච්චර හැදුවත් හරියන්නේ නැහැ. ඒක නිසා අලුත් ක්ලච් එකක් ඔයාලට සවි කරන්න සිද්ධ වෙනවා. දැන් ඔයාලට දැන් පේනවා මම ඉස්සරහා පොලි එක ගැලවුවා. ඊට පස්සේ ක්ලච් ස්ප්‍රින් එක ඔක තමයි ක්ලච් ස්ප්‍රින් එක තියෙන්නේ. ක්ලච් ස්ප්‍රින් එක තමයි දැන් මේකේ තියෙන ප්‍රශ්නේ. මේ ක්ලච් ස්ප්‍රින් එකේ හරියට ටෙන්ෂන් එක ඇවිල්ලා නැහැ. කට පොඩ්ඩක් ලොකු වෙලා එතකොට තමයි මේ හරියට උඩ ටබ් එකයි යට ටබ් එකයි අතර ක්ලච් එක වැඩ කරන්නේ නැතුව යන්නේ. දැන් මේකෙදි වලට පේනවා පුලි දෙකක් තියෙනවා. මේ පුලි දෙකේ එක අන්නේ ඒ දැන් ඔය කරකවන පුලිය තමයි පල්සේටර් එක වැඩ කරන පුලි එක. ඊට පිටිපස්සේ තියෙන ඊගාව පුලි එක තමයි ලොකු බකට් එකට මෝටර එකේ පවර් එක අරගෙන යන පොයින්ට් එක. දැන් වලට පේනවා මේ ස්ප්‍රින් එකේ වැටුණට පස්සේ ඇතුළට වැටුණට පස්සේ මේක හරහා තමයි උඩ බකට් එක සම්පූර්ණ ෆුල් බකට් එකටම දැන් මම අයින් කරේ 5 ලීටර් එක වැඩ කරන බුෂ් එක. ඒක කරකවනකොට 5 ලීටර් එක කරගෙනවා. අනිත් එක තමයි alright. අනිත් එක තමයි දැන් වලට පින පිටිපස්සේ තියෙන එක තමයි ෆුල් බකට් එක කරගෙන පුලි එක. iTEC electronic සිංහල channel එකත් එක්ක එකතු වෙලා දැනුම් බෙදාගත්තා. මේවායේ ස්ප්‍රින් කියන්නේ ස්පෙයා පාර්ට්ස් ඕම් වුණොත් පහළ තියෙන WhatsApp නම්බර් එකට WhatsApp message එකක් දාන්න. ඔයාලගේ ගෙදරටම අමතර කොටස් ගෙන්න ගන්නත් පුළුවන්. මේ මැෂින් එකේ ඕනම ස්පෙයා පාර්ට් එකක් අපි ගාව ගන්න තියෙනවා. සුබ දවසක් හැම දිනකටම.